මේ ෆෝන් එක ඇවිල්ලා Redmi 13C phone එකක් තියෙන්නේ. කස්ටමර් මට ගෙනල්ලා දුන්නේ ඕකේ මොකක් හරි අකුරු වගයක් වැටෙනවා, ලෝගෝ එක එනවා, ඔෆ් වෙනවා ඒ කියලා. බැටරි එකකුත් වෙන ෂොප් එකකින් මාරු කරලා තියෙනවා. ඒ වුණාට සක්සස් නෑ වැඩේ. දැන් ඔතන තියෙන්නේ සොෆ්ට්වෙයාර් ෆෝල්ට් එකක් තියෙන්නේ, එරර් කේස් එකක්. DM Verification Corporation. එතනදී අපි ඉස්සෙල්ලා ෆෝන් එක ඕක අපි ෆ්ලෑෂ් ෆයිල් එකක් ගාලත් ඕක ඔය ෆෝල්ට් එක හදා ගන්න පුළුවන්. නැත්තම් අපිට ඔය එක ෆ්ලෑෂ් ෆයිල් එකක් අරගෙන ගාන එක රිස්ක් නේ වැඩේ. ෆෝන් එක සමහර විට ඩෙඩ් වෙන්න බලනවා, ඊට පස්සේ ඩෙඩ් බූට් කරන්න වෙයි. ඒක නිසා ඕක ලේසි මැතඩ් එකක් දීලා තියෙනවා අන්ලොක් ටූල් එකේ. අන්ලොක් ටූල් එකේ තියෙනවා ඔය DM verification case එක හදා ගන්න පුළුවන් ලේසි මැතඩ් එකක්. ඒක තමයි අපි බලන්න යන්නේ. මම එක දවසක් අපි ෆෝන් එක ෆාස්ට් බූට් කියලා දාගන්න ඕනේ. ෆාස්ට් බූට් එකෙන් තමයි ඕක කරන්න පුළුවන්. මේ ෆෝන් එක අන්ලොක් ටූල් එක ඕපන් කරලා තියෙන්නේ ෆාස්ට් බූට් මේ එකට ගිහිල්ලා ඒකේ fix DM verify ඔතන කම්පියුටර් ෆෝන් එක කනෙක්ට් කරා. ඔක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ ලේසිම ක්‍රමය. දැන් ෆෝන් එක ඔන් වෙනවා. ෆෝන් එක චුට්ටක් වෙරිෆයි වෙලා නේ ඔන් වෙන්නේ. ගොඩක් ලේසි මැතඩ් එකක් මේක. හැබැයි ඔයගොල්ලෝ ගාව අන්ලොක් ටූල් එක තියෙන්න ඕනේ. නැත්නම් වෙන ටූල් වලත් කරන්න පුළුවන්. දැන් බලන්න ෆෝන් එක ලෝගෝ එක ඔෆ් වෙන්නේ නෑ. ෆෝන් එක ඔන් වෙනවා. ඔන් වෙලා එච්චරයි.